ඔයා ගාපු ෆොටෝ එක අනවශ්‍ය දෙයක් අයින් කරගන්න ඕනද? එහෙනම් මෙහෙම කරන්න. ඔබ්සර්වර් X ඔයාලා වදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අඳුනලා දෙන්න හදන්නේ ඔයාලට අතිශයින්ම ප්‍රයෝජනවත් වෙන වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකේ නම තමයි Cleanup.pictures. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් මේ වෙබ්සයිට් එකෙන් කරන්නේ මොකද්ද කියලා. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් කරන්නේ අපි ගතපු ෆොටෝ එක අපිට අනවශ්‍ය දෙයක් තියෙනවා නම් ඒ කියන්නේ අපි ගතපු ෆොටෝ එකේ යම්කිසි පුද්ගලයෙක් එහෙම නැත්නම් යම්කිසි දෙයක් ඔබ්ජෙක්ට් එකක් නිසා අපේ පින්තූරේ පෙනුම නැති වෙනවා නම් අපිට පුළුවන් වෙබ්සයිට් එක භාවිතා කරලා ඒක ඉවත් කරගන්න බොහොම පහසුවෙන්ම. මේ වෙබ්සයිට් එක ක්‍රියාත්මක වෙන්නේ ආටිෆිෂියල් ඉන්ටෙලිජන්ස් භාවිතා කරලා. ඒ කියන්නේ කෘත්‍රිම බුද්ධි භාවිතා කරලා තමයි මේ සයිට් එක විසින් අපිට අපේ ෆොටෝ එකේ තියෙන ෆොටෝ බෝම්බ් වෙච්ච ඒ කියන්නේ අපේ ෆොටෝ එක ඩිස්ටර්බ් වෙච්ච ඕනම දෙයක් බොහොම පහසුවෙන් ඉවත් කරලා දෙන්න ක්‍රියා කරන්නේ. ඉතින් මම උදාහරණයක් විදිහට ඔයාලට කිව්වොත් අපි ගතපු ෆොටෝ එක අපිට සම්බන්ධ නැති යම් කිසි පුද්ගලයෙක් පෙනී සිටිනවා නම් අපිට පුළුවන් ඔහුව ඒ ෆොටෝ එකෙන් ඉවත් කරන්න. එහෙම නැත්නම් අපි ගතපු ෆොටෝ එක ඔය පාරේ තියෙන පවර් ලයින්ස්, ටෙලිෆෝන් ලයින්ස් වගේ දේවල් අපේ ෆොටෝ එකේ වැදිලා තියෙනවා නම් අපිට පුළුවන් මේ වෙබ්සයිට් එක භාවිත කරලා බොහොම පහසුවෙන් ඉවත් කරගන්න. ඉතින් මම ඔයාලට මුලින්ම පෙන්නන්නම් කොහොමද මේ වෙබ්සයිට් එකට යන්නේ කියලා. ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ලොන්ච් කරලා මේ විදිහට ඔයාලගේ Google search engine එකේ search කරන්න Cleanup.pictures කියලා. මම මෙන්න මේ විදිහට Google search engine එකේ Cleanup.pictures කියලා search කරනවා. ඊට පස්සේ එන්ටර් කරාම ඔයාලට මෙන්න මේ වගේ links ටිකක් පෙන්නනවා. ඔයාලා යන්න ඕනේ මෙන්න මේ link එකට. මේ තියෙන Cleanup.pictures කියන site එකට. මම මෙන්න මේ විදිහට link එකට යනවා. ඉතින් මේ තියෙන්නේ ඔයාලගේ interface එක. ඉතින් ඔයාලා දන්නවා මේ වගේ service එකක් සපයන සෑම site එකකම වගේ ඔයාලට පුළුවන් මේ site එකේ register වෙලා මේ site එකෙන් ලබා දෙන සියලුම පහසුකම් භාවිතා කරන්න. එතකොට ඔයාලට යම්කිසි ගෙවීමක් සිදු කරලා තමයි මේ site එකේ තියෙන උපරිම ප්‍රයෝජන ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මේ site එකට register වෙන්න. ඔයාලට පුළුවන් මේ pricing කියන section එකට ගිහිල්ලා අදාළ ගෙවීම් සම්බන්ධ විස්තර ලබා ගන්න. ඔයාලට පේනවා මෙතන මේ free version එකේ අපිට ලබා දෙන්නේ 720p කියන resolution එකේ images. ඊළඟට මේ pro කියන version එකේ resolution එකේ සීමාවක් නැහැ. අපිට high quality photos මෙතනින් ලබා ගන්න පුළුවන්. ඊළඟට මේ අනිත් version එකෙත් ඒ වගේම ලබා දෙන features එක මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේ free version එකේදී අපි edit කරන image එක අපිට නැවත download කරගන්න වෙන්නේ 720p කියන resolution එකෙන්. ඔයාලට ඊට වඩා quality photo එකක් download කරගන්න අවශ්‍ය නම් මේ අදාළ ගෙවීම් කරලා තමයි අපිට ඒක ලබා ගන්න වෙන්නේ. ඉතින් මම දැනට ඔයාලට මේ free version එකෙන් අපේ photo bomb වෙච්ච photo එකක් edit කරගන්නේ කොහොමද කියලා ඔයාලා මෙන්න මෙතන මේ click here or drag an image file කියන section එක click කරන්න. එතකොට ඔයාලට ඔයාලගේ image එක browse කරලා දෙන්න window එක open වෙවි. ඔයාලා මෙතනින් ඔයාලගේ image එක browse කරන්න මේ විදියට මම මෙන්න මේ විදියට මගේ computer එකේ තියෙන photo එකක් browse කරලා open කියලා දෙනවා. ඔයාලට පේනවා මෙතන අපිට option දෙකක් ලබා දෙනවා. continue with SD කියලා. ඉතින් ඒකේ resolution එක 940 720 කියන resolution එක තමයි අපිට ලබා දෙන්නේ. ඊළඟට මේ මෙතන පෙන්නන pro version එකේ resolution එක 3000 වැඩි කිරීම 4000 කියලා ලබා දෙනවා. ඉතින් අපිට වඩාත් quality image එකක් download කරගන්න අවශ්‍ය නම් මේ pro version එකේ register වෙන්න කියන එක තමයි website එකකින් අපිට කියන්නේ. ඉතින් අපි දැනට මේ සාමාන්‍ය quality එකකින් photo එක edit කරලා බලමු. මම මෙන්න මෙතන මේ continue with HD කියන command එක දෙනවා. මොකද අපි free version එක භාවිතා කරන හින්දා. හරි මේ තියෙන අපේ ෆොටෝ එක. හිතන්න මට මේ ෆොටෝ එකේ මෙන්න මේ ඉන්න පුද්ගලයෝ ටික ඉවත් කරන්න අවශ්‍ය නම් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේ බ්‍රෂ් එක මෙන්න මේ විදිහට මේ අදාළ අපිට ඉවත් කරන්න ඕන කොටසයි මේ විදිහට highlight කරන්න. ඉතින් ඔයාලා මේ විදිහට highlight කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ටික වෙලාවකින් ඒ highlight කරපු ප්‍රදේශය ඉවත් වෙලා යනවා බොහොම පහසුවෙන්. ඉතින් ඔයාලට පේනවා අපේ ෆොටෝ එකේ අර හිටපු පුද්ගලයෝ ටික බොහොම පහසුවෙන් ඉවත් වෙලා ගියා. ඉතින් මම ඔයාලට තවත් ෆොටෝ එකක් මේ වගේ අරගෙන පෙන්නන්නම්. මම මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක select කරගන්නවා. ඔයාලට පුළුවන් මෙතනින් මේ බ්‍රෂ් එකේ size එක adjust කරගන්න. හිතන්න මට මේ ගේට් එකේ කොටස ඉවත් කරගන්න අවශ්‍යයි කියලා. මට තියෙන්නේ මේ බ්‍රෂ් එක යූස් කරලා මේ ගේට් එක මේ වගේ highlight කරන්න. ඉතින් ඔයාලට පේනවා බොහොම පහසුවෙන්ම අර ගේට් එකේ කොටස ඉවත් වෙලා ගියා මේ ෆොටෝ එකෙන්. මම තවත් ෆොටෝ එකක් ඔයාලට මේ විදිහට edit කරලා පෙන්නන්නම්. මෙන්න මේ ෆොටෝ එකේ මම මෙන්න මේ power lines ටික highlight කරනවා. ඉතින් ඔයාලට පේනවා අර මේ ෆොටෝ එකේ තිබුණු power lines එක බොහොම පහසුවෙන් ඉවත් වෙලා ගියා. ඔයාලට පුළුවන් ඔයාලා edit කරගත්ත ෆොටෝ එක මෙන්න මෙතනින් download කියලා දුන්නාම download කරගන්න. මම මෙන්න මේ විදිහට download කියලා දුන්නාම අපේ image එක download වෙනවා. මෙන්න මේ තියෙන්නේ අපි edit කරගත්ත image එක. ඔයාලට පේනවා අර power lines ටික මේකේ පේන්නේ නැහැ.
ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේ cleanup.pictures කියන සයිට් එක ඔයාලට අතිශයින්ම වැදගත් වේවි. ඔයාලගේ ෆොටෝ බොම්බ් වෙච්ච ෆොටෝ එකක් එඩිට් කරගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා. මගේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් මම ගිහිල්ලා එන්නම්. බොහොම ස්තුතියි.